ආයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ ආයතනයක රැකියාවක් හොයාගන්න තැන ඉඳලා ඒ ආයතනය ඇතුළෙම අපේ කාර්යභාරය වෙනස් වෙන කල්ම මේ මානව සම්පත් කළමනාකරන ක්‍රියාවලිය ඒ කියන්නේ HR පැත්ත කොහොමද වෙන්නේ කියලා ටිකක් ගැඹුරින් බලන්න. අපි මේ කතාවට පදනම් වෙන්නේ මේ ගැන තියෙන වාර්තාවක් අරමුණ තමයි මේ ස්ට්‍රක්චර් එක තේරුම් ගන්න එකයි ආයතන සහ සේවකයෝ මේ දෙගොල්ලන්ගෙන්ම මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා පැහැදිලි කරගන්න එකයි. හරි. ඉතින් අපි මුලින්ම පටන් ගමුද මේ ගමනේ පළවෙනි පියවරෙන්. ඒ කියන්නේ රැකියාවකට ඇප්ලයි කරන තැනින්. අනිවාර්යයෙන්ම හරි. සාමාන්‍ය මේක පටන් ගන්න වේකන්සි එකක් ඇඩ්වර්ටයිස් කරන එකකින්. පත්තරේ දාන්න පුළුවන් ජොබ් වෙබ්සයිට් වල. ඔව් දැන් ඔන්ලයින් තමයි ගොඩක්ම නේද? ඔව්. කම්පැනි වෙබ්සයිට්ස්, සෝෂල් මීඩියා ඔය වගේ තැනවල තමයි දැන් බහුලව දකින්න ලැබෙන්නේ. ඉතින් ඇප්ලයි කරන කෙනෙක්ගෙන් සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙනවා CV එකක්. කවර් ලෙටර් එකක් ඊට පස්සේ අර এডুকেෂන් ක්වොලිෆිකේෂන් ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් වල සහතික කරපු කොපි සමහර වෙලාවට ID කොපි රෙකමෙන්ඩේෂන් ලෙටර්ස් එහෙම අතිල්ලනලා ඒ කියන්නේ ලිය කියවිලි ටික හරියට තියෙන්න ඕන කියන එක නේද? වාර්තාවෙත් ඒක කියනවා. හරි. ඊට පස්සේ මොකද වෙන්නේ? කොහොමද සිලෙක්ට් කරන්නේ? ඔව් ડોකියුමන්ට්ස් ටික කම්ප්ලීට් වෙන්න ඕන. ඊට පස්සේදී HR එකෙන් මේ ඇප්ලිකේෂන්ස් බලනවා. එයාලා ෆිල්ටර් කරනවා ක්වොලිෆිකේෂන්, ස්කිල්ස්, එක්ස්පීරියන්ස් අර ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකද ගැලපෙනවද කියලා. හරියටම ගැලපෙන අයව තමයි ෂෝට් ලිස්ට් කරන්නේ. ඊළඟට යාළව ඉන්ටර්විව්ස් වලට කෝල් කරනවා. සමහර පොසිෂන්ස් වලට ලිඛිත ටෙස්ට් තියෙන්න පුළුවන්, ප්‍රැක්ටිකල් ටෙස්ට් තියෙන්න පුළුවන්. ෆයිනල් සිලෙක්ෂන් එක ගොඩක් වෙලාවට කරන්නේ HR එකයි අදාළ ඩිපාර්ට්මන්ට් හෙඩ් එකතු වෙලා පැනල් එකකින්. එතකොට වේකන්සි එකක් ෆිල් කරද්දී එතුණෙන්ම කෙනෙක් දානවද නැත්නම් අලුතෙන්ම පිටින් කෙනෙක් ගන්නවද? වාර්තාවේ ඒ ගැන මොනවද කියන්නේ? වාර්තාවේ කියන විදියට නම් ක්‍රම දෙකම තියෙනවා. ආයතනය ඇතුලේ ඉන්න කෙනෙක්ව ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්, ප්‍රොමෝෂන් එකක් දෙන්න පුළුවන්. ඒකට කියන්නේ ඉන්ටර්නල් රික්‍රූට්මන්ට් කියලා. හරි. එහෙම ඉන්ටර්නල් සුදුසු කෙනෙක් නැත්නම් තමයි එක්ස්ටර්නල් රික්‍රූට්මන්ට් වලට යන්නේ. ඒ කියන්නේ පිටින් කෙනෙක්ව බඳවා ගන්න එක. කෙනෙක්ව සිලෙක්ට් කරාට පස්සේ ආයතනයේ ෆෝමල් ජොබ් ඔෆර් එකක් දෙනවා. අපොයින්ට්මන්ට් ලෙටර් එකක් එක්කම. ඒකේ ඩීටේල්ස් ඔක්කොම ඇති නේද? සැලරි, ඩියුටිස්. ඔව්. සැලරි, ජොබ් ඩියුරේෂන්, ඩියුටිස්, රිපෝටින් කාටද? ඔය වගේ හැම දෙයක්ම ඒකේ පැහැදිලිව දාලා තියෙනවා. ඒ කියන්නේ පැහැදිලි ලිඛිත එකගතාවයක්. එතකොට අලුතින් එන කෙනෙක්ව කම්පැනි එකට අර හුරු කරවන්න මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවද? අනිවාර්යෙන්ම. ඒක හරිම වැදගත්. අපි ඒකට කියව ඔන්බෝඩින් නැත්නම් ඔරියන්ටේෂන් ප්‍රෝග්‍රෑම් එකක් කියලා. අලුත් කෙනාව කම්පැනි කල්චර් එකට, පොලිසිස් වලට, ටීම් එකට, වැඩ කරන විදිහට මේ හැම දෙයකටම ඉන්ට්‍රොඩියුස් කරනවා. ඊළඟට ප්‍රොෆෙෂනලිසම් එක මේන්ටේන් කරන එක, රෙස්පොන්සිබිලිටි එක තියාගන්න එක, අලුත් ඩියුටිස් ටික හරියට ඉගෙන ගන්න එක, HR එකත් එක්ක තමන්ගේ සුපීරියර්ස්ලා එක්ක කමියුනිකේෂන් එකේ ඉන්න එක, සහ මේ ට්‍රාන්සිෂන් ප්‍රොසෙස් එකට කෝපරේට් කරන එක. මේ හැම චේන්ජ් එකක් ගැනම ෆෝමල් විදිහට ලෙටර් එකකින් හරි ඊමේල් එකකින් හරි දැනුම් දෙනවා. මේ හැම ප්‍රොසෙස් එකක් පස්සෙම නීතියම රාමුවකුත් තියෙනවා නේද? ඒක කොහොමද බලපාන්නේ? ඔව් අනිවාර්යෙන්ම ඒක හරිම ක්‍රිටිකල්. ශ්‍රී ලංකාවේ ලේබර් ලෝ වලට කම්ප්ලයි වෙන්න ඕන. විශේෂයෙන්ම අර shop and office employees act එක. ඒකෙන් තමයි සේවා කොන්දේසි නිවාඩු වගේ දේවල් ගවන් වෙන්නේ. Industrial Disputes Act එක තියෙනවා, Wages Boards Ordinance එකෙන් පඩිගෙන කවර් වෙනවා. හරි. මේ laws වලින් employee rights protect කරනවා. ඒ වගේම recruitment, appointments, promotions, role changes මේ හැම දෙයක්ම fair විදිහට කිසිම discrimination එකක්, bias එකක් නැතුව වෙනවද කියලාත් බලනවා. එහෙමනම් අපිට මේ කතාවෙන් පැහැදිලි වෙන්නේ ශ්‍රී ලංකාවේ HRM process එක කියන්නේ හරිම පැහැදිලි structure එකක් තියෙන ඩොකියුමන්ටේෂන් වලට ලොකු ඉම්පෝටන්ස් එකක් දෙන සහ එම්ප්ලොයිගෙන් ඇඩැප්ටබිලිටි බලාපොරොත්තු වෙන කම්පැනි එකෙන් සපෝට් එකයි ලෝ කම්ප්ලයන්ස් එකයි බලාපොරොත්තු වෙන දෙපැත්තෙම එක්ස්පෙක්ටේෂන්ස් තියෙන process එකක් කියන එක. හරියටම හරි. ඉෆෙක්ටිව් HRM එකකින් වෙන්නේ කම්පැනි නීඩ්ස් සහ එම්ප්ලොයි රයිට්ස් අතර බැලන්ස් එකක් හදන එක. මේ පාර්ට්නර්ෂිප් එක තමයි වර්ක් ෆෝස් එක ස්ට්‍රෝං කරලා කම්පැනි එකේ ලොන්ග් ටර්ම් සක්සස් එකට උදව් කරන්නේ. පේනාංග අවසාන වශයෙන් අපි අහන්නම් හිතන්න දෙයක් ඉතුරු කරමුද මේ වාර්තාවේ විධිමත් ක්‍රියාවලිය ගැන කිව්වට
ඇත්තටම ලංකාවේ කම්පැනි වල රික්‍රූට්මන්ට් ප්‍රොමෝෂන් වගේ දේවල් වලදී මේ ෆෝමල් process එකට එහා ගියපු අර personal connections එහෙම නැත්නම් cultural factors වගේ දේවල් කොයිතරම් දුරට බලපානවා ඇද්ද? ඒක ටිකක් හිතන්න ඕන දෙයක් නේද?